ඔබ සඳක් මැයි. මේක අරගෙන වැඩක් නෑ. ඉතින් 12ම ගන්න ඕනේ. පොත් 12ම ගන්න ඕනේ නැත්තම් වැඩක් නෑ. 12ම කියන්නේ? නෑ මේක ඔබ සඳක් මැයිනේ. ජූනි ජූලි එහෙම ඇතිනේ. ඔව් දිගටම ඇතිනේ. නේ වන්දේ. ජෙනරාල් අවදි. සර්පයා තවමත් අවදියෙන්. මං හිතන්නේ සර්පයා අවදියෙන් ඉන්න ඇති ජෙනරාල් බුදියනකම්. දෙක එකට ගන්න හොඳ නෑ. අන්න මේක නියමයි. මොකද්ද? ජීවිතේ ජය ගන්න මග. අපි ජීවිතේ ජය ගන්නම එකක් බලලා ගමු නේද? නිකන් මග හිටින එකක් ඕනේ නෑ නේ. ඔව් නේ. මගනේ ඒක. ආ මේක ගමු. පුරුෂාධිපත්‍යය. එපා එපා. ඇයි? එපා එපා ඕක ගෙදර තියන්නවත් එපා ඕක. පේන්නවත් තියන්න එපා නෝනට පේන්න. ඒකත් හරි තමයි. ආ මේක මොකක්ද? මේක. 550 ජාතක පොත. රුපියල් 550යි. ඒ කියන්නේ යකෝ ජාතකය රුපියලයි. මේක නියමයි. මේක ගත්තත් නැතත් මේ කියෙව්වත් නැතත් ගෙදර ගිහලා තියලා තියන්න ඕනේ පේන්න. මොකද්ද? 64 මායා. 64 මායා. මොකෝ ඒ? නෝනාට පේන්න තියලා තියන්න ඕනේ මං කියවලා තියෙන්නේ වගේ. ඒ මොකෝ? ඉතින් එතකොට එයා දන්නවනේ මං මේවා දන්නවා කියලා. <laughs> ඒක හොඳයි. ඒක ගමු. ඒකෙන් දෙකක් ගමු.